ඔයාලා වදත් ආයුබෝවන් කියලා අපි ගන්න දේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම අලුත් නිර්මාණ කරන්න කැමති අපේ ඉස්කෝලේ යන නංගිලා මල්ලා වගේම අපේ අලුත් නිර්මාණකරුවන්ටත් ගොඩක් වැදගත් වෙයි වටි කියලා හිතන දෙයක් ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඒ තමයි bubble making machine කියන උපකරණය. අපි කොහොමද නිවසේදී අහක දාන ඉවතලන ද්‍රව්‍ය වලින් නිර්මාණය කරගන්නේ කියන දේ ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න උත්සාහ කරන්නේ. ඔයාලත් හදලා උත්සාහ කරලා බලන්න. ගොඩක් සාර්ථක උපකරණයක් කියලා අනිවාර්යෙන් මතක් කරගන්න ඕනේ. අපි යමු වීඩියෝට. අද මම මගේ වැඩේ කරගන්න මෙන්න මේ වගේ උපකරණ කිහිපයක් තමයි පාවිච්චි කරන්නේ. තාම මංගාව තියෙන මෙන්න මේ වගේ ලිටර් 500 වගේ අයිස්ක්‍රීම් කප් එකක් ඉදු කරන අයිස්ක්‍රීම් කප් එකක්. ඒ වගේම මේ අයින් කරපු ෆෑන් එක මෙන්න මේ තට්ටත් මම හොයාගත්තා. එහෙම එකක් ඔයාලට හොයාගන්න නැත්නම් ඒකත් ඔයාලට පහසුවෙන්ම හදාගන්න පුළුවන් අහක දාන ප්ලාස්ටික් කොටස් වලින්. ඒ වගේම මං ගාව මෙන්න මේ වගේ ගියර් මෝටර් එකක් තියෙනවා. ඉතින් මම අද ඒක පාවිච්චි කරනවා. නැත්නම් ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් එදිනෙදා පොඩි ළමයි පාවිච්චි කරන සෙල්ලම් බඩු වලින් ස්ලෝ දුවන්න මෝටරේ ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ පොඩි මෝටරයකුත් මම පාවිච්චි කරනවා. ඒ වගේම මේ බෝතල් මුඩියක්, ඒ වගේම මේ වගේ භාවිතයෙන් අයින් කරපු DVD එකක් හෝ CD එකක් වඩ පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ දේවල් ටිකක් තමයි ඕන වෙන්නේ. අපි බලමු වැඩේ. අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ ඔයා ඊයම් පාස්සන්න ගන්න බවුත් එක මේ වගේ වැඩවලට කොයි වෙලාවෙවත් පාවිච්චි කරන්න එපා කියලා මතක් කරන්න ඕනේ. මේ වගේ වැඩවලට අමතරව ටිකක් මිලෙන් අඩු බවුත් එකක් ඔයා ළඟ තියාගන්න. ඔයාලට පුළුවන් විවිධ ප්‍රමාණයන්ගෙන් යුතු රවුම් හදා ගන්න මේ විදිහට. ටිකක් විශාල රවුම් හැදුවොත් විශාල බෝලයක් වේවි. අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ ඔයා ඊයම් පාස්සන්න ගන්න බවුත් එක මේ වගේ වැඩවලට කොයි වෙලාවෙවත් පාවිච්චි කරන්න එපා කියලා මතක් කරන්න ඕනේ. මේ වගේ වැඩවලට අමතරව ටිකක් මිලෙන් අඩු බවුත් එකක් ඔයා ළඟ තියාගන්න. ඔයාලට පුළුවන් විවිධ ප්‍රමාණයන්ගෙන් යුතු රවුම් හදා ගන්න මේ විදිහට. ටිකක් විශාල රවුම් හැදුවොත් විශාල බෝලයක් වේවි.
ඉතින් මං හිතනවා අද මේ වීඩියෝ එකෙන් ඔයාලට යම් දැනුමක් ලැබෙන්න නැති කියලා. අපේ channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න. ඒ වගේම like කරන්න, share කරන්න, comment කරන්න. අපේ channel එක subscribe කරලා පහළ තියෙන bell icon එක click කරලා දීපොත් විතරයි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. යලිත් මෙවැනි වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්.